ආයිබෝන් සුබ දවසක් වේවා. ඔබ මේ සම්බන්ධ විසිරින්නේ ක්‍රිමිනොලොජි YouTube channel එකත් සමගයි. මම කෞශල්‍ය හේවස. ඉතින් අද දවසේ මේ වීඩියෝ කෝස්සේ අපි තවත් අලුත් මාතෘකාවක් පිළිබඳව කතාබහ කරමු. සුදු කරපටි අපරාධ. නූතනයේ වැඩිපුරම අසන්නට ලැබෙන අපරාධ වර්ගයක් ලෙස සුදු කරපටි අපරාධ හඳුන්වා දෙන්නට පුළුවන්. සුදු කරපටි අපරාධ හා සම්බන්ධව අපරාධ විද්‍යාඥයින් මෙන්ම සමාජ විද්‍යාඥයනුත් විවිධ ආකාරයෙන් කරුණු ඉදිරිපත් කර සිටිනවා. ඒ හා සම්බන්ධ නිර්වචනයන්ද පැහැදිලි කොට සිටිනවා. සුදු කරපටි අපරාධ ඇතිවන ආකාරය, ඒවා ඇතිවීමට බලපාන හේතු සාධක මෙන්ම ඒවා වළක්වා ගැනීමට ගත හැකි ක්‍රියාමාර්ගයන් පිළිබඳව ඔවුන්ගේ අවධානය යොමු වෙලා තිබෙනවා. ඉතින් අපි මෙකී කරුණු හා සම්බන්ධයෙන් දීර්ඝව අද වීඩියෝ එක තුළින් කතා බහ කරමු. සුදු කරපටි අපරාධ හා සම්බන්ධ අධ්‍යයනයන් බැලී පවතින්නේ එඩ්වින්ෙට් සදර්ලන්ගේ විග්‍රහය තුළ. එඩ්වින්ෙට් සදර්ලන් පිළිබඳව ඔබ මීට පෙරත් දැනුවත් වී තිබෙනවා. විශේෂයෙන්ම අපරාධ හා සම්බන්ධ ඉතා පැහැදිලි අදහසක් අර්ථ නිරූපණයක් ඉදිරිපත් කරන ලද විද්වතුන් ලෙස ඔහුගේ කාර්යභාරය ඉතා වැදගත් වෙනවා. එඩ්වින්ෙට් සදර්ලන් විසින් ඉදිරිපත් කරන ලද සුදු කරපටි අපරාධ හා සම්බන්ධ සංකල්පයේද ඉතා වැදගත් සහ කාලෝචිත විග්‍රහයක් වශයෙන් සඳහන් කරන්නට පුළුවන්. සදර්ලන් විග්‍රහ කරන ලද ආකාරයට සාම්ප්‍රදායික අපරාධ යටතට ගැනෙන තුවාල සිදු කිරීම, කොල්ලකෑම්, මනුෂ්‍ය ඝාතන, ස්ත්‍රී දූෂණ, පැහැර ගෙන යාම හා ප්‍රචණ්ඩත්වයේ මුල් කොට ගැනීම සිදුවන අපරාධ මෙන්ම ඉහළ සමාජ තලවල නියෝජනය කරන පුද්ගලයන් විසිනුත් අපරාධ සිදු කරනවා. ඔවුන් එවැනි අපරාධ සිදු කරන්නේ තමන්ගේ වෘත්තීයමය බලතල භාවිතා කරමින්. මේ පිළිබඳව සදර්ලන්ගේ විග්‍රහය ඉතා වැදගත් වන ආකාරය අපට පැහැදිලි වෙනවා. සුදු කරපටි අපරාධ සම්බන්ධයෙන් සදර්ලන්ගේ අවධානය යොමු වූ උදෙසා වෙනත් රචකයන්ගේ ලිය කියවිලිද යම්කිසි ආකාරයේ බලපෑමක් සිදු කොට තිබෙනවා. විශේෂයෙන්ම එඩ්වින් විසින් 1872 දී රචනා කරන ලද ක්‍රිමිනල් කැපිටලිස්ට් නම් වූ පත්‍රිකාව මෙහිදී වැදගත් වෙනවා. මෙම පත්‍රිකාව තුළින් සංවිධානාත්මක වශයෙන් සිදුවන අපරාධ හා ඒවායේ අනිසි බලපෑම් සම්බන්ධයෙන් කතා බහ කොට තිබෙනවා. මීට අමතරව ඇල්බර්ට් මෝරිස් විසින් 1934 දී පමණ ඉහළ සමාජ තලවල පුද්ගලයන් විසින් සිදු කරන ලද අපරාධ පිළිබඳව අවධානය යොමු කර තිබෙනවා. ඒවා නිසියාකාරී විමර්ශනයක් හරහා අනාවරණය කරගත යුතු බවත්, ඒ සඳහා නිසි දඬුවම් ලබා දිය යුතු බවත් ඔහු තරයේ ප්‍රකාශ කොට සිටිනවා. මෙකී අදහස් හරහා එඩ්වින්ෙට් සදර්ලන් විසින් ඉහළ සමාජ ආර්ථික තලවල සිටින පුද්ගලයන් තමන්ගේ රැකියාව හා සම්බන්ධයෙන් බලතල යොදා ගනිමින් සිදු කරනු ලබන අපරාධ පිළිබඳව කතාබහට ලක් කොට තිබෙනවා. ඔහු සඳහන් කරන ආකාරයට සාම්ප්‍රදායික අපරාධ, එහෙමත් නැත්නම් බ්ලූ කොලර් ක්‍රයිම් වශයෙන් සලකන සාම්ප්‍රදායික අපරාධ වන මිනී මැරුම්, ස්ත්‍රී දූෂණ, තුවාල කිරීම ආදී වූ අපරාධ වලට වඩා විශාල බලපෑමක් සුදු කරපටි අපරාධ හරහා සිදු වෙනවා. සදර්ලන් විසින් 70කට අධික වූ සමාගම් ආයතන හරහා සිදු කරන ලබන අපරාධ පිළිබඳව සියුම්ව අධ්‍යයනය කිරීම මගිනුයි මෙකී අදහස ඉදිරිපත් කොට තිබෙන්නේ. ඒ අනුව එවැනි මහා පරිමාණ ආයතනවල සිදුවන අපරාධ හඳුනා ගැනීමත්, ඒවායෙන් සිදුවන තොරතුරු සැඟවීම, තොරතුරු වසන් කිරීම, මූල්‍ය රෙගුලාසි උල්ලංඝනය කිරීම මෙන්ම වංචා කිරීම, විශ්වාසය කඩ කිරීම වැනි අපරාධ සිදුවන බව හඳුනාගෙන තිබෙනවා. එඩ්වින්ෙට් සදර්ලන් එම අපරාධ සුදු කරපටි අපරාධ වශයෙන්ුත් හඳුන්වා දී තිබෙනවා. අපි දැන් යමු වන්නේ සුදු කරපටි අපරාධ හා සම්බන්ධ අර්ථ නිරූපණයන් වෙතට. අපරාධ විද්‍යාවේදී සුදු කරපටි අපරාධ හා සම්බන්ධ ඉදිරිපත් කරන ලද මුල්ම ලියවිල්ල වනුයේ සදර්ලන් විසින් ඉදිරිපත් කරන ලද ලියවිල්ල. අපි මීට කලින් ඉදිරිපත් කරන ලද ලියවිලි අපරාධ විද්‍යාවට ඍජුවම සම්බන්ධ නොවුණා. 1941 දී සදර්ලන් විසින් ඉදිරිපත් කරන ලද මෙම ලියවිල්ල ඉතාමත් වැදගත් වෙනවා. ඔහු විසින් සුදු කරපටි අපරාධ සම්බන්ධයෙන් වූ පර්යේෂණ පත්‍රිකාව American Sociological Review නම් වූ සංගරාවට 1941 දී පළ කොට සිටිනවා. ඔහු විසින් එහි සුදු කරපටි අපරාධ හා සම්බන්ධව පැහැදිලි අර්ථ නිරූපණයක් ඉදිරිපත් කොට තිබෙනවා. Crime committed by persons of respectability and
හයි සෝෂල් ස්ටේටස් ඉන් කෝස් ඔෆ් දෙයා ඔක්කියුපේෂන්. මෙම විග්‍රහයට අනුව ඉහළ වෘත්තීය බලතල සමග ඉහළ සමාජ තත්ත්වයන් ඇති පුද්ගලයන් විසින් ඒවා භාවිතා කරමින් යම්කිසි ආකාරයේ අපරාධයක් සිදු කරයි නම් ඒවා සුදු කරපටි අපරාධ යටතට ගැනෙනවා. මේ අනුව සුදු කරපටි අපරාධකරුවන් තමන්ගේ වෘත්තීය බලතල භාවිතා කොට අපරාධ නීතිය උල්ලංඝනය කරනු ලබනවා. ඔවුන් එවැනි අපරාධ සිදු කිරීම හරහා ඉහළ ලාභ ප්‍රයෝජන ආර්ථික වාසි ලබා ගැනීමට කටයුතු කරනවා. සදලන් කරුණු ඉදිරිපත් කරන ආකාරයට සුදු කරපටි අපරාධකරුවන් අනිකුත් සාමාන්‍ය අපරාධකරුවන්ට වඩා ඉතා භයානක වෙයි. මක්නිසාද යම් සාමාන්‍ය අපරාධයකදී සිදුවන හානියට වඩා ඉතා විශාල වූ බරපතල වූ හානියක් එමගින් සිදුවන නිසා වේ. උදාහරණ වශයෙන් එම අපරාධ හරහා සමස්ත සමාජයටම විශාල මුදල් හා ආර්ථිකමය හානියක් සිදු කරනු ලබනවා. සර් වෝල්ටර් රෙක්ලෙක්ස් විග්‍රහ කරන ආකාරයට ප්‍රතිපත්ති සාධනීලා හා ක්‍රියාන්විතේලා යෙදෙන පුද්ගලයන් විසින් සිදු කරනු ලබන අපරාධ සුදු කරපටි අපරාධ වෙනවා. මීට අමතරව බර්නස් ඇන් ටියටර් විසින් විග්‍රහ කරන ලද ආකාරයට බලය තුලින් දූෂණය සිදු කිරීමක් මේ හරහා සිදු වෙනවා. එසේම පරම බලය තුලින් පරම ලෙසත් උසස් ලෙසත් එය සිදු කළ හැකි බව අවධාරණය කොට සිටිනවා. අපි දැන් යමු වන්නේ සුදු කරපටි අපරාධ හා සම්බන්ධ බලපාන සාධක කෙරෙහි අවධානය යොමු කිරීමටයි. සුදු කරපටි අපරාධ හා සම්බන්ධ විග්‍රහයේදී එම අපරාධ වර්ධනය වීමට බලපාන විවිධ සාධක කෙරෙහි අවධානය යොමු කරනවා. ඉතා වේගයෙන් වර්ධනය වන කර්මාන්ත හා සමාගම් ඒ අතර හේතුවක් වෙනවා. මේ හා සම්බන්ධයෙන් තවදුරටත් අධ්‍යයනය කිරීමේදී පැහැදිලි වන කරුණක් වනුයේ ව්‍යාපාර ශේෂ්‍රයන්ගේ ඉහළ ලාභ ලබා ගැනීම උදෙසා මෙවැනි අපරාධ සිදු කරන බවයි. අපි දැන් යමු වන්නේ සුදු කරපටි අපරාධ හා සම්බන්ධ උදාහරණ කිහිපයක් පිළිබඳව අධ්‍යයනය කරන්නටයි. සුදු කරපටි අපරාධ ඕනෑම ශේෂ්‍රයක ඉහළ නිලධාරීන් විසින් සිදු කළ හැකි. සුදු කරපටි අපරාධවල යෙදෙන වෘත්තියක් ලෙස වෛද්‍ය වෘත්තිය හඳුන්වා දෙන්නට පුළුවන්. මෙවැනි වෘත්තීන් වල නිරත වන වෘත්තිකයින් විසින් සිදු කරන ලබන අපරාධ අතරට ව්‍යාජ වෛද්‍ය වාර්තා සැකසීම, නීති විරෝධී ගබ්සා කිරීම ආදිය මෙන්ම ගුණාත්මක නොවන ඖෂධ විකිණීම සඳහා උපකාර කිරීම වැනි අපරාධ හඳුනා ගන්නට පුළුවන්. කෙසේ වෙතත් වෛද්‍ය වෘත්තියේ නිරත වන සෑම සිළු දෙනාම මෙවැනි අපරාධ කරනවා යන්න එයින් ගම්ම වන්නේ නැහැ. ඉංජිනේරු වෘත්තිය. ඉංජිනේරු වෘත්තීන් වල නිරත වන වෘත්තිකයන් විසින් සිදු කරන ලබන අපරාධ අතර ඉදිකිරීම ශේෂ්ත්‍රයේ නිරත වන සැපයුම්කරුවන් සමග සිදුවන නීති විරෝධී කනුදෙනු මෙන්ම ගුණාත්මකභාවයෙන් අඩු පාලම්, ගොඩනැගිලි, උමන් මාර්ග, දෙව්වාදිය සැකසීම ඒ අතර වෙනවා. විශේෂයෙන්ම එවැනි අඩු ගුණාත්මකභාවයෙන් යුත් ගොඩනැගිලි සැකසීම තුළින් එය සමාජයට විශාල හානියක් කිරීමට හේතුවක් වෙනවා. නීති වෘත්තිකයන්. නීති වෘත්තිකයන් විසින් තමන්ගේ වෘත්තියට අදාළව ආචාර ධර්ම ඛණ්ඩනය කිරීම හරහා මෙවැනි අපරාධ සිදු කිරීමට හැකි. ඒ අනුව නිවැරදි නොවූ සාක්ෂි සැකසීම වැනි කාරණා මේ යටතට ගැනෙනවා. බොහෝ සංවිධානාත්මක අපරාධවල නිරත වෙන පුද්ගලයන් විසින් ඔවුන් තමන්ටම ආධාර නීතියකින් තබා ගන්නා අතර එවැනි පුද්ගලයන් විසින් තමන්ගේ වැරදි උදෙසා ඉතා ඉක්මනින් සහන ලබා ගැනීමටත් කටයුතු කොට සිටිනවා. පොදුවේ අධ්‍යාපන ආයතනවල ඉහළ නිලධාරීන් විසින්ද සුදු කරපටි අපරාධවල නිරත වීමේ හැකියාවක් තියෙනවා. ඔවුන් විසින් තමාගේ රැකියාවට අදාළ නීතීන් උල්ලංඝනය කිරීම ඒ හරහා සිදු වෙනවා. කෙසේ වෙතත් මෙම වෘත්තිකයන් සියල්ලෝම මෙවැනි සුදු කරපටි අපරාධ සිදු කරනවා යන්න මින් අර්ථ ගැන්වන්නේ නැහැ. මීට අමතරව සුදු කරපටි අපරාධ සිදුවන තවත් අංශයක් ලෙස ව්‍යාපාරක ලෝකය හඳුන්වා දෙන්නට පුළුවන්. ව්‍යාපාර ලොව තුල සුදු කරපටි අපරාධ ඉතා ඉහළ ප්‍රමාණයකින් සිදු වෙනවා. සදර්න් විසින් ඇමරිකාවේ විශාල ආයතන 70කට අධික ප්‍රමාණයක් අධ්‍යයනය කරමින් මේ හා සම්බන්ධ පැහැදිලි අදහසක් ඉදිරිපත් කළ බව මා ඔබට මීට කලින් ප්‍රකාශ කොට සිටියා. ඉතා විශාල ප්‍රමාණයේ නීති විරෝධී කොන්ත්‍රාත්වල තොරතුරු සංගවාලීම, අසාධාරණ කම්කරු ප්‍රතිපත්ති, එමෙන්ම සේවකින්ගේ වැටුප් පංචා වැනි විවිධාකාරයේ සුදු කරපටි අපරාධ පවතින බව අපිට පැහැදිලි වෙනවා. පරිකරක ආශ්‍රිතව ඇතිවන සුදු කරපටි අපරාධ විවිධාකාරයෙන් හඳුනා ගන්නට පුළුවන්.
නූතන විද්‍යාව හා තාක්ෂණයේ දියුණුව හේතු කොටගෙන පරිගණක හා ඒහා සම්බන්ධ තාක්ෂණික මෙවලම් මිනිස් සමාජය තුළ ප්‍රචලිත වී තිබෙනවා. ඒවා වඩාත් අත්‍යවශ්‍ය භාණ්ඩ බවට නූතනයේ පත් වී තිබෙන අතරම එමගින් සිදුවන අපරාධද ඉහළ මට්ටමක පවතිනවා. පරිගණක තාක්ෂණය හරහා සිදු කළ හැකි අපරාධ අතරට තොරතුරු සොරා ගැනීම, අසභ්‍ය ප්‍රකාශන පළ කිරීම, සයිබර් අවකාශය හරහා සිදුවන ලිංගික වැරදි, මුදල් විශුද්ධකරණය හා සම්බන්ධ බදු වංචා, අන්තර්ජාල ත්‍රස්තවාදය ඒ අතර වැදගත් වෙනවා. බොහෝ අවස්ථාවලදී සුදු කරපටි අපරාධ සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක වීම හඳුනා ගැනීමට අපහසුයි. මන්දයත් සමාජයේ ඉහළ තලවල ඉහළ වෘත්තීන්වල නිරත වන පුද්ගලයන් විසින්ම තමන්ට අදාළව නීති සැකසීමත් ඒවා තමන්ට අදාළ ලෙස ක්‍රියාත්මක කිරීමටත් යාමේදී මෙවැනි අපරාධ සිදු කරන ලද පුද්ගලයින්ට දඬුවම් ලබා දීමක් පිළිබඳව හඳුනා ගැනීම අපහසු වෙනවා. බොහෝ සුදු කරපටි අපරාධ සිදු කරන පුද්ගලයින් බුද්ධිමත් හා ස්ථාවරත්වයෙන් යුතු අය. ඉහළ සාර්ථකත්වයට පත්ව සිටින අය. එසේම වැඩි වශයෙන් වරප්‍රසාද ලබන පිරිස් වෙනවා. වාංශ ලෝකයේ තුල සිදුවන බොහෝ සුදු කරපටි අපරාධ වක්‍රාකාරිනුත් නිර්නාමික ආකාරයෙන්ුත් අප්‍රසිද්ධ ආකාරයෙන්ුත් සිදු වෙනවා. ඒවාට සම්බන්ධ වන ඍජු පුද්ගලෙක් හඳුනා ගැනීමටත් අපහසුයි. මේ කාරණා නිසා එවැනි අපරාධ සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක කිරීමත් අපහසුයි. කෙසේ නමුත් මෙම තත්ත්වය සාමාන්‍ය අපරාධ හා සම්බන්ධයෙන් සසලා බැලීමේදී ඒ මුලින්ම වෙනස් වෙනවා. අපි කලින් සඳහන් කරන ලද බ්ලූ කොලර් ක්‍රයිම් එහෙමත් නැත්නම් සාම්ප්‍රදායික ගණයේ අපරාධ උදෙසා නීතිය ක්‍රියාත්මක කිරීම ඉතා කාර්යක්ෂම සිදු වුණත් සුදු කරපටි අපරාධ හා සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක කිරීම කාර්යක්ෂමතාවයෙන් සිදුවීම අඩු බව පැහැදිලි වෙනවා. දැන් අපි යමු වන්නේ සුදු කරපටි අපරාධ වළක්වා ගැනීමට ගත හැකි ක්‍රියාමාර්ග පිළිබඳව කතා බහ කිරීමටයි. මේ සඳහා ඉතා වැදගත් වන කරුණක් වන්නේ සමාජයේ දැනුවත් කිරීමේ වැඩසටහන් ක්‍රියාත්මක කිරීමයි. එම දැනුවත් කිරීමේ වැඩසටහන් විවිධ මාධ්‍ය හරහා සාර්ථකව සිදු කළ හැකි. ඊට අමතරව සුදු කරපටි අපරාධ හා සම්බන්ධයෙන් පවත්නා දඬුවම් ප්‍රතිමත් කිරීමත් පවත්නා නීතිය ශක්තිමත් කිරීමත් ඒ අතර වෙනවා. එපමණක්ම නොවේ නීතිය ශක්තිමත් කරනවා වගේම නීතිය නිසිරස ක්‍රියාත්මක කිරීමේ වැදගත්කමත් ඉතා ඉහළ වෙනවා. සුදු කරපටි අපරාධ සඳහා නවනීති හඳුන්වා දීමත් මේ අතරින් වැදගත් වෙන කාරණයක්. මේ අනුව සුදු කරපටි අපරාධ අපේ සමාජයට ඉතා විශාල හානියක් සිදු කරනවා වගේම මූල්‍යමය වශයෙන් විශාල පාඩුවක් සෑම පුරවැසියෙකුටම ලබා දීමට හේතුවක් වෙනවා. එම නිසා සුදු කරපටි අපරාධ වළක්වා ගැනීමටත් එවැනි අපරාධ නැවත ඇති නොවීමට වග බලා ගැනීමත් අපි සෑම සිළු දෙනාගේම යුතුයකම. ඉතින් අද දවසේ මේ වීඩියෝ ගොස්සේ කතා කරන ලද කරුණ පිළිබඳව පැහැදිලි අවබෝධයක් ඔබට ලැබෙන්නට ඇතැයි මා විශ්වාස කරනවා. ඉදිරියේදී මෙවැනි වීඩියෝක් ඔස්සේ අපි නැවත හමු වෙනවා. ස්තුතියි. රැඳී සිටින්න ක්‍රිමිනොලොජි YouTube channel එකත් සමඟ.